රයිට් ඔන්න ඉතින් සාදරයෙන් පිළිගන්නවා අදත් මගේ channel එකට. ඉතින් අදත් අලුත් වීඩියෝ එකක් අරගෙන තමයි ආවේ. අදත් පාස් පේපර් එක ගානක් කතා කරන්න යන්නේ. ඒ තමයි 2021 අවුරුද්දේ 7 වෙනි ප්‍රශ්නේ 3 වෙනි පාර්ට් එක. වෙනදා කියනවා වගේම මේකත් ළමයි හැමෝම සමහර ලාවට මේක මම නම් 7 වෙනි ප්‍රශ්නේ හදන්නේ නැහැ කියලා අතහැරලා යන්නේ. එහෙම වෙන්න ඕනේ නැහැ. අපි බලමු මේ ගානක් හරියටම හදන්නේ කොහොමද කියලා. ඒ මතක් කිරීමත් එක්ක මේ පාඩම 11 වසරේ 4 වෙනි සහ 5 වෙනි පාඩම මූල්‍ය ප්‍රකාශනයි ගැලපුම් සහිත මූල්‍ය ප්‍රකාශනය කියන පාඩම් දෙකෙන් තමයි මේ ප්‍රශ්නේ හැදෙන්නේ. ඉතින් මගේ channel එකේ ඔයා උඩට ගිහිල්ලා බලුවොත් ඔයාලට බලා ගන්න පුළුවන් මේ වීඩියෝස් තියෙනවා මූල්‍ය ප්‍රකාශන වලට අදාළ වීඩියෝ සීරීස් එකක් ගෙනලා තියෙනවා. සම්පූර්ණ පාඩමම නොමිලේ උගන්වනවා. ඔයාලට ටියුට් ඕන නම් ඒවත් ගෙදරටම ගෙනගෙන මේ පාඩමේ තියෙන අඩුපාඩු කොච්චර ඉස්කෝලේ ඉඳලා ඔයා ක්ලාස් ගිහිල්ලා ඔයා කොච්චර පාඩම ඉගෙන ගත්තත් වැඩක් නැහැ. ඔයාට පේපර් එකට ගණන් හදන්න ඕන ටික බැරිනවා. ඉතින් මම ඒක රිවිෂන් එකක් විදිහට වීඩියෝස් හදලා තියෙන්නේ. ඔයාලට ටියුට් දෙක ගෙනල්ලා බලන්න පුළුවන්. ඒ දෙක බලලා ආවොත් මේ ගණන් හදන්න ලේසි වෙනවා කියලා මම අනිවාර්යයෙන්ම ඒක ගැරන්ට් කරනවා. ඉතින් කවුරු හරි පේපර් එක ගන්න බලන්න ආවම එයා මගෙත් එක්ක හදාගෙන යන්න. හරි ඔක්කොම ටික ලෑස්ති වෙන්න ගාන හදන්න දැන්. ඒ මතක් කිරීමත් එක්ක. රයිට්. ඉස්සල්ලාම වෙනදා වගේම කොළ දෙකයි පෑන් දෙකයි ගන්න කළුයි නිලුයි. ඊට පස්සේ ඔයා ගහගන්න ඕනි ඉල්ලන්නේ මොනවද බලන්න අවශ්‍ය වන්නේ 2021 12/31 දිනෙන් අවසන් වර්ෂය සඳහා ලාභ හෝ අලාභ ප්‍රකාශනය. ලාභ හෝ අලාභ ප්‍රකාශනය ඉන්නවා ආයන්නේ ඉස්සල්ලා එක ගහගමු. පළවෙනි කොලේ ගහන්න එක පැත්තක රූල් 3යි. මොකද ඉන්නේ ගිහින් ගහගන්න මගෙත් එක්ක හදාගෙන ඊට පස්සේ ඒ කොලේම අනිත් පැත්තේ ඔයා අනිවාර්යෙන් ගහන්න ඕනේ. ඇයි ඒ එක්සෑම් ෂීට් වල ගණන් හදද්දී ඔයාට ඉඩ මදි වෙන්න පුළුවන්. අනිවාර්යෙන් මදි වෙනවා. කට් පේපර් එකක් නෙමෙයි එක්සෑම් ෂීට් එක කියන්නේ. ඔයාට දෙන්නේ විභාග කොල කියන්නේ. ඒව තමයි එක්සෑම් ෂීට්. උඩ මෙන්න මෙතනින් ඊළඟ පේපර් එක කරා වගහන් කට් පේපර් එක හෝ එක්සෑම් පේපර් එක එක්සෑම් ෂීට් එකේ මෙන්න මෙහෙම. එතකොට මෙතන අපි අයන්නෙන් ලාභ හෝ අලාභ ප්‍රකාශනය මෙතන දෙවනි කොලේ මූලදත්ත ප්‍රකාශනය. දෙවනි කොලේ නම් එක පැත්තක් ගහන්න පුළුවන් මූලදත්ත ප්‍රකාශනය. මේක ලාභ හෝ අලාභ ප්‍රකාශනයේ දෙපැත්තම ගහන්න වෙනවා. රයිට්. ඒ පැහැදිලි කිරීමත් එක්ක අපි යන් ගන්නට. ගානේ තියෙන විදිහටම අවශ්‍ය වන්නේ එක අයන්න එක ලියගන්න. 2021 12/31 දින අවසන් වර්ෂයේ ලාභ හෝ අලාභ ප්‍රකාශනය මේ කාගේ ව්‍යාපාරයද කියන එක එන්න ඕනි. ඒක හිමින්ලා තිබ්බට නිර්මලාගේ ව්‍යාපාරයේ පටන් ගන්න. දෙදස් 12/31 දිනෙන් අවසන් වර්ෂයේ ලාභ හෝ අලාභ ප්‍රකාශනය එන්නේ රුපියල් වලින්. ඕක ලියනවට ලකුණු භාගයක් දෙනවා. මේ මාතෘකාව ලියන්න 2021 12/31 මේක දිනට නිර්මලාගේ ව්‍යාපාරයේ මූල්‍ය තත්ත්ව ප්‍රකාශනය රුපියල්. හරි දැන් සුදු නෝනලා සුදු මහත්තුරු ටික හරි නේද මේක? හරි නේද? මං හිතනවා හරියට කියලා. එතකොට දැන් මේ වගේ ඇතුලේ නේව කටපාඩමින් ලියන්න ඕන. මෙතන තියෙනවා ඉස්සල්ලාම විකුණුම් ඊට පස්සේ අඩු කරනවා විකුණුම් පිරිවැය. විකුණුම් පිරිවැය හැදෙන්නේ කොහොමද? ආරම්භක තොගය ධන ගැනුම් රූල් 4ක් විතර තියන්න. අඩු කරන්න අවසන් තොගය අඩු කරන්න මෙන්න මෙතනින් ඊට පස්සේ එහා පැත්තට එනවා විකුණුම් පිරිවැය. විකුණුම් පිරිවැය කියන්නේ අඩු වෙන එක වියදමන්නේ. මෙතන විකුණුම් තියෙනවා. විකුණුම් පිරිවැය අඩු වුණාට පස්සේ
දල ලාභය කියලා එනවා පල්ලහැට මෙතන උත්තරේ. වෙනත් ආදායම් තිබ්බොත් එකතු කරන්න ඕනේ. වෙනත් ආදායම් ඊට පස්සේ වියදම් ගන්න ඕනේ බෙදා හැරීමේ. ඊට පස්සේ පරිපාලන ලන මූල්‍ය වියදම් වෙනත් වියදම්. අන්තිමේනවා මෙතන ඉරි තුන ගහන්නම පල්ලයට. ශුද්ධ ලාභය. මෙතන අපි පෙර වැඩවලට කොටුවක් තියනවා. මෙතනට ආවට පස්සේ මෙතන රූල් තුන ගහගෙන මේ ඉන්නේ පිරිවැය, මේ ඉන්නේ ෂෙයා වෙන් කිරීම, මේ ඉන්නේ ධාරණාගය. මෙතන ඉස්සල්ලාම ඉන්නේ ජංගම නොවන වත්කම්. ජංගම නොවන වත්කම් වලට අදාළව තමයි පිරිවැය, ෂෙයා වෙන් කිරීම, ධාරණාගය ඉන්නේ. ඊට පස්සේ ජංගම වත්කම් තිබ්බොත් මෙතනින් දාන්න ඕනේ තියෙනවා රූල් 5ක් විතර තියෙනවා බලන්න. ඊට පස්සේ ප්‍රාග්ධන එනවා එකතු කරනවා මෙතනින් ආව ශුද්ධ ලාභය. ඊට පස්සේ ජංගම නොවන වගකීම් වෙනවා එකක් බොහෝ දුරට. ඊට පස්සේ ජංගම වගකීම් ටික තමයි එන්නේ. මෙතන එනවා මුළු හිමිකම දන වගකීම්. මෙතන එනවා මුළු වත්කම් වල එකතු. ওই දෙක සමාන වුණාම තමයි ගාන බැලන්ස් වුණා කියන්නේ. අපි දැන් ඉස්සල්ලා වෙනද වගේ මෙයා පෙර වැඩ එහෙම නැත්නම් අතිරේක තොරතුරු වලට පෙර වැඩ වලට මම කැලලක් වෙන් කරගන්න. අතිරේක තොරතුරු වලට තමයි ඉස්සල්ලාම යන්නේ. ඔයා ශේෂ පිරීක්ෂුමට ඉස්සල්ලා යන්නේ නැහැ. හැමදාම කියනවා වගේ ශේෂ පිරීක්ෂුම දිහා බලන්නේවත් නැහැ ඉස්සල්ලා. අතිරේක තොරතුරු දිහා බලලයි ශේෂ පිරීක්ෂුමට යන්නේ. අමතර තොරතුරු 2021 12/31 දිනට ඉතිරි තොගේ පිරිවැය රුපියල් 20000යි. ඉතිරි තොගේ පිරිවැය කියලා කිව්වම 20000. ඉතිරි කියන්නේ අවසන් තොගේ නෙවෙයි. ඉතිරි වෙලා තිබ්බේ කවදටද? 2021 12/31 දිනට. අවුරුද්ද ඉවර වෙන දවසට ඉතිරි වෙලා තිබ්බලු රුපියල් 20000ක තොගයක්. එහෙනම් මේ අවුරුද්ද පටන් ගන්නත් කවදායින්ද? 2021 1/1 දින. ඔන්න අවසන් තොගේ. අවසන් තොගේ ගේන්න ඕනි මගේ චූටි පුතාලා ටික රුපියල් 20000ක් මෙන්න මෙතනට. ඒ 20000 මෙතනට ගේන්න ඕනි. අවසන් තොගේ කියලා අවසන් තොගේ කියන්නේ ව්‍යාපාරයේ ජංගම වත්කමක්. රුපියල් 20000ක්. පේනව නේද? 20000ක් එතනට ගේන්න ඕනි. right. ඊට පස්සේ මේක පොඩ පේන්නේ නැහැ වගේ රතු පෑනෙන් නිල් පෑනෙන් හදන්න පටන් ගන්න. right. 20000. right. අවසන් තොගේ කියලා ජංගම වත්කම් වලට ගෙනාවා. මෙතන විකුණුම් පිරිවැයටද ගෙනාවා. උඩේ ඉවරයි. ඊට පස්සේ 2021 12/31 දිනට ගෙවිය යුතු ගොඩනැගිලි කුලිය. ගෙවිය යුතු කුලියක්. ගෙවිය යුතු නම් කොහොමද දන්නව? නමෙන්ම කියන්නේ ගෙවිය යුතු කුලිය කියන්නේ මොනවද අපේ? වගකීම්, ජංගම වගකීම්. මෙතන ණය හිමියව આવත් තියන්න ඉඩ තියලා ගෙවිය යුතු කුලිය කියලා කෙලින්ම දාන්න රුපියල් 2000ක්. ඒක කියනවනේ ගෙවිය යුතුයි කියලා. රුපියල් 2000ක් ගෙවිය යුතු නම් ගෙවලා තියෙන්නේ කීයක්ද බලන්න ඕනි. ශේෂ පිරීක්ෂුමට ගිහිල්ලා බලන්න ගොඩනැගිලි කුලී කියලා කීයක් ගෙවලා තියෙනවද කියලා. ඔයා බලන්න උඩ ඉඳලා 7 වෙනි එකෙන් 18000 ගෙවලා ගෙවිය යුතුයි
දෙදහක් වර්ෂයට අදාළයි 20000. වර්ෂයට අදාළ ටික තමයි පරිපාලන වියදම්. ගොඩනැගිලි කුලිය කියලන්නේ. අපිට මුදලින් ගෙව්වා හෝ නැතා ඒක වැඩක් නැහැ. ගෙවන්න තියෙන කීයද අවුරුද්දට හරියටම ඒක තමයි 20000. ගොඩනැගිලි කුලි රුපියල් 20000යි පළවෙනි තීරුවට ගන්න. රයිට්. දෙවෙනි එකත් ඉවරයි. මෝටර් රථයේ සරල මාර්ග ක්‍රමයට වාර්ෂිකව 120 බැගින් ෂෙයා කරේ. ෂෙයා වීම වල සූත්‍රය කියන්නේ වාර්ෂික ෂෙයා. පිරිවැය ඍණ සුන්බුන් දැන් ප්‍රතිශතයක් තිබ්බොත් වැඩි කරනවා. පළදායි ජීවිත කාලේ බෙදෙන මෙතන ප්‍රතිශතයක් වැඩි කරන්න 120යි. සුන්බුන් නගයක් නැහැනේ. කොහොමද සුන්බුන් නගයක් කියලා ගන්න නැහැ. දැන් මෝටර රථයේ පිරිවැය හොයාගන්න. උඩට ආවට පස්සේ හතරවෙනි එකේ දිනනවා ලක්ෂ 6ක පිරිවැයක්. සුන්බුන් නගයක් නැහැ. ලක්ෂ 6ට 120ක් කියන්නේ බිංදු දෙක කපන්න. මෙතන ඔක්කොම බිංදු 4යි. 6 වරක් දෙක 12යි. පහෙන් එකන්නේ 1,20,000යි. වාර්ෂික අවුරුද්දට මෝටර රථය කියන්නේ සාමාන්‍ය බෙදා හැරීමේ හොඳ යන්ත්‍රයෙන්නේ පරිපාලන. මෝටර රථ ෂෙයා කියන්නේ බෙදා හැරීම එක දාන බෙදා හැරීම කියලා විශේෂණ පදයක් තිබ්බේ නැත්තම්. මෝටර රථ ෂෙයා පළවෙනි තීරුවට කියන්නේ 1,20,000ක්. දැන් බලන්න ෂෙයා වෙන් කළා තියෙනවද කලින් අවුරුදු වලට? ෂෙයා වෙන් කිරීම ෂෙයා වෙන් කළා නැහැ. එහෙනම් මේ අවුරුද්දේම ෂෙයා වෙන් කරන්න පටන් ගන්න තියෙන්නේ. ෂෙයා වෙන් කිරීම 1,20,000යි. කලින් අවුරුද්දේ තිබ්බලන්න එකතු කරන්නේ නෑනේ. එකතු කරන්න 1,20,000යි. පිරිවැය ලක්ෂ 6යි. මේ මොනවාද? මෝටර් රථය. රයිට්. ලක්ෂ 6න් 1,20,000ක් ගියොත් එහෙම 4,80,000යි. 4,80,000යි වර පේනව නේද? පේන්නේ නැද්ද? පේන්නේ ලියන වැඩි බෝඩ් මාස්ටර් එකේ. 38,000යි වගේ නේ. සමාවෙන්න වෙලා යනවනේ. අනේ 4,80,000 තියන්නේ. දැන් මං කටින් කිව්වනේ 4,80,000යි. 4,80,000. හරි ඉවරයි. දැන් යම් ශේෂ පිළික්ෂුමට විකුණු ලක්ෂ 8යි. දැන් ඉඳන් ලක්ෂ 8 ලක්ෂ 8යි. ගැනුම් 3,75,000යි. ගැනුම් ගේන්නේ දෙවෙනි තීරුවට 3,75,000යි. රයිට්. ඉඩම් හා ගොඩනැගිලි මෙතනට ගේන්න. මේවා ජංගම නොන ඉඩමන්නේ. ඉඩමුයි ගොඩනැගිලි තිබිලා තියෙන කීයද? පිරිවැයට ලක්ෂ 5යි. ෂෙයා කරන්න කියලා අපිට නෑනේ. ලක්ෂ 5ම කෙලවරට ගන්න. රයිට්. මෝටර රථය ගත්තා. මෝටර රථය ලක්ෂ 6යි. ණය ගැතියෝ තියෙන රුපියල් 9,000ක්. ණය ගැතියෝ කියන අපේ ජංගමවත්කම 20,000ට යටින් 9,000යි. වත් දාගන්න. ණය හිමියෝ තියෙනවා 15,000යි. මෙන්න මෙතන අපි ඉඳ තිබ්බේ. පහළොස්දාහයි. ගොඩනැගිලි කුලී 18,000 ගත්තා. ලද වට්ටම් කියන්නේ 5,000 වෙනත් ආදායම්. දාගන්න. විකුණුම් සේවක වේතන. ඕක කලින් අවුරුදු ඉස්සර අවුරුදු වලද මම සාකච්ඡා කරලා තියෙනවා ගණන් වල බැලුවොත්. විකුණුම් සේවක 8,000යි.
විකුණුම් සේවක කියන්නේ බෙදා හැරීමේ හොඳින් මතක තියාගන්න. මේක අහනවාම සේවක වේතන කියන්නේ පරිපාලන, විකුණුම් සේවක වේතන කියන්නේ බෙදා හැරීම. මෙතනදී රුපියල් 8000යි නේ. 8000යි. බැංකු ගාස්තු මූල්‍ය 1500යි. විදුලිය පරිපාලන විදුලිය 2.5යි 2500යි. 100ට 10 බැංකු ණය පොලි. බැංකු ණය පොලිය 100ට 10යි. දැන් මෙන්න මේක පැහැදිලි කරගන්න මේ හැම ගානකම බලන්න මම හදලා තියෙන පාස් පේපර් ගණන් වල හදන්නේ මම මෙහෙම. ඔයත් මේකට පුරුදු වෙන්න. 100ට 10 කියන්නේ මොකක්ද කියලා ඉස්සෙල්ලා කල්පනා කරන්න. පොලිය. බැංකු ණය මුදල තමයි ওই ශේෂ විලක්ෂණය දීලා තියෙන්නේ. කීයද? ලක්ෂේ. බැංකු ණය මුදල තමයි ලක්ෂේ. එහෙනම් අතර පොලියගේ 100ට 10යි ණය පොලිය. මේක තමයි වියදම. ණය පොලි වියදම. කීයද? 10යි. 10 තමයි අපේ වියදම. දැන් බලන්න බැංකු ණය පොලි ගෙවලද කීයක් හරි නෑනේ. කීයක්වත් ගෙවලා අපිට හම්බුන්නේ නෑ. දැන් අපි අන්තිමට ගෙනින්නේ. ගෙනේ මේ කුලේ කියනවා නෑ. ණය පොලි ගෙවන. එහෙනම් ගෙවිය යුතුයි ඒකම. ගෙවිය යුතු කුලියනේ උඩ තිබ්බේ. මෙතන ගෙවිය යුතු පොලි. රුපියල් කීයද? 10000ක්ම ගෙවන්න ඕනේ. ගෙවලා තිබ්බනම් ඒ ටික අඩු කරලා තමයි ඉතිරි ටික. ඔන්න බැංකු ණය පොලිය හදන විදිය. 100ට 10 කියන්නේ පොලිය ණය මුදල ගත්තා. ණය මුදලට පොලිය කීයද බලමු අවුරුද්දට. බැංකු ණය කියන එක වගකීමන්නේ. තාම ඒක බැංකු ණය කිව්වේ නෑනේ. පොලිත් ගෙවලා නෑ. මොකුත් ගෙවලා නෑ. ණයත් ගෙවලා නෑ. රුපියල් ලක්ෂය. ඒක ජංගම නොවන අවුරුද්දකට වඩා වැඩි කාලයකට ගන්න. ප්‍රාග්ධනය පටන් ගන්නකොට 6,27,000යි. ඒක ගේන්න මෙන්න මේ ප්‍රාග්ධනය කියලා. 6,24,000. ඔතන බිංදු 3ක් තිබ්බේ. ගෙනීමේ කුලිය කියන්නේ ගැනුම් වලට එකතු වෙන එකක්. ගෙනීමේ කුලිය 10,000යි. ආරම්භක පටන් ගන්නකොට තොගය 15,000යි. right. මුදල් ශේෂය 3,000යි. ද්‍රවශීලතාවයේ වැඩිම එක තමයි මුදල් කියන්නේ 3,000ක් තිබිලා තියෙනවා එදා. ඔච්චර. දැන් ගාන එකතු කරන අඩු කරන යන්න ඉතින්. මෙතනින් පටන් ගමු. ලක්ෂ 8 තමයි උඩින් තියෙන්නේ. මෙතන 15යි 10යි කියන්නේ 25යිනේ. ලක්ෂ 4යි. ඊට පස්සේ 20000ක් ගියාට පස්සේ 3,80,000යි. ඊට පස්සේ 4,20,000යි. 4,20,000යි 5,000යි එකතු කරනවා 4,25,000යි. හරි නේද? මෙතන එකතු වුණා. හරි. බලන්න ඔයාලා චෙක් කරලා මෙතනට එනකම්. ඔයාලා ගානත් හරිද කියලා. හරිද? චෙක් කරාද? හරි. මෙතන එනකොට 4,25,000යි වෙනත් ආදායම එකතු කරා. වියදම් තීරු ටික ගන්න පිළිවෙලට එහා පැත්තට. මගෙත් එක්ක යන් කොල්ලෝ අන්න එක එකතු කරගෙන එනවා නියමයි. එහෙම තමයි ඉන්න ඕනේ කොල්ලෝ උනා. ඒ කෙල්ලෝ මේක එක්කෙනා කෙල්ලෝ ගැන කතා කරන්නේ නැද්ද කියලා. කෙල්ලොත් එහෙම තමයි ඉතින්. උන්ට පුළුවන් කොල්ලොන්ට පුළුවන්. 1,26,000යි 1,28,000යි. ඊට පස්සේ මෙතනට ආවට පස්සේ 22,500යි. ඊට පස්සේ 11,500යි. right. එතකොට වියදම් 3යි. මෙතන වියදම් 3 එකතු ගන්න මේ පැත්තට.
අග්ගාල එකතු කරන්න. කීයද බලන්න. හරි වියදම් 4 එකතු කරගෙන වියදම් 3යි තියෙන්නේ. බෙදා හැරීමේ වියදම් වල 1.28යි 1.28ට එකතු කරනවා 22.500ක්. මේව මොනවමෙන් හදන්න එපා. වැරදුනොත් එහෙම ලකුණු නැහැ. ලකුණු දෙන්නෙත් 8යි. තියෙන එකත් එක්ක නැති වෙලා යනවා. 10න් බිඳුවයි එකක් ඉතිරි. 10ක 11යි 12න් 2යි එකක් ඉතිරි 6යි 1,62,000යි 1,62,000 අයින් වෙන්න ඕනි අපිට ආවා දලලාභයට යටින් 4,25,000ක් 1,62,000යි 1,64,000යි 11,500යි 22,500යි 1,00,000 මෙතන අපිට රුපියල් 2,000ක් මගහැරලා තිනවා. මෙතන බලන්න ශේෂ පිරික්සුමට ගිහිල්ලා දුන් වට්ටම් තියෙනවද? මට මගහැරලා තිනවා. දුන් වට්ටම් 2,000ක් තියෙනවා. ඒක 10,000යි. මෙතන 1,30,000යි. සෝරි මට ඒක මගහැරලා. මේකයි බැලුවේ මේ ආනෙන්දී මෙතන මට මතක හැටියට තිබ්බේ 1,64,000ක්. හරි අවුලක් නැහැ. 1,64,000 ඒක මෙතන 2,000ක් එකතු වෙනවා. හරි මට දැන් කොල්ලෙක් කිව්වා ඔන්න එයාට ආවේ 1,64,000ක් කියලා. ඒ පුතා හරි. ඒ පුතා දාලා තියෙන දුම් වට්ටම් මට තමයි අමතක වෙලා තියෙන්නේ. ඔව් ගුණාට තකුරු වරදී කියලා ඉතින් අමතක වුණා. ඔයා මතක් කරේ නෑනේ. ඔයා ළඟ හිටියා නම් අන්න සර් මිස් වුණා කියලා කියන්න පුළුවන්. ළඟ හිටියේ නෑ. කමන්න මිස් වෙනවා අවුලක් නෑ. 4,25,000න් 1,64,000ක් ගියොත් 2.61යි නේ. 2.61යි. 2,61,000ක ප්‍රොෆිට් එකක් තිබිලා තියෙනවා. රයිට්. ඔන්න සුද්ධ ලාභෙත් ගත්තා. හරි. එතකොට යමු සුද්ධ ලාභය අරන් එන්න මෙන්න මෙතනට 2,61,000ක් 624ට 261ක් එකතු කරොත් කීයද? 8යි 5යි 8යි 885යිද? ඔව් ඔන්න එක ළමයෙකුට ආවලු 885යි. අනිත් කොල්ල කෙල්ලොන්ට ආව නේද? 885ක් ආවලු. හරි. ලක්ෂ තියෙනවා මේ තුන ගන්න. රයිට්. මෙතන එන්න ඕනේ වාට 27,000ක්. හරි ඒකත් ආවලු. මේ තුනම ගන්න. මෙතන නම් ටක් ටක් ගාලා එකතු කරන්නකෝ. ලක්ෂ 11යි. එතන 1,20,000යි. අපිට වැදගත්ෙන් තුන්වෙනි තීරුව 9,80,000යි. 9,80,000ට ඔය එකතු කරන්න 29,000යි 3,000යි 32,000ක් නේ 32,000. 9,80,000ට 32,000ක් එකතු කරාම කීයද? 1,012යි. හරිද බලන්න. කොල්ලෙක් කිව්වා හරි කියලා. මේ පැත්තෙන් කෙල්ලෙකුත් කියනවා හරි කියලා උත්තරේ. මට ඒක නියමයි කොල්ල කෙල්ල ටික එකතු කරගෙන යනවා. මෙතනත් එනවද බලන්න. 885යි 985යි. හරි. හරි නේද සුදු මාත්‍ර සුදු නෝනලා ටික. ඔන්න 2021 ගානත් මම පැහැදිලි කරා. ආයෙත් කියනවා කාට හරි මෙතන නොතේරුණු කෑල්ලක් තියෙනවා නම් මම වීඩියෝස් වලින් පැහැදිලි කරලා තියෙන්නේ 4 වෙනි සහ 5 වෙනි පාඩම සම්පූර්ණයෙන්ම ඒ පාඩම් බලලා මේක නම් පුළුවන් කරගන්න. අනිවාර්යයෙන්ම පුළුවන් වෙනවා. අපි ඊමීට MCQ ටිකත් කතා කරගෙන යනවා. හරි. ඔන්න මේ පාස් පේපරේ මේ විදිහට ඉවර කරා. හරි නේද? එහෙනම් channel එකේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවනම් channel එක අනිවාර්යයෙන්ම subscribe කරන්න, comment එකක් දාන්න, like එකක් දාන්න. කාට හරි යාළුවෙක්ට මේ පාඩම් බැරුව ඉන්නවනම් එයාටත් මේ වීඩියෝ share කරන්න. හරි. ජය වේවා.